කවුද නාන්න කිව්වේ? නාන්න බෑ. එහෙනම් මම මලක් නේ. නෙස්ටමයිට් සමදා ඔබ බලගන්වන්න 100ට 100ක් සූදානම්. එන්න මෙයා ඇවිත්. ඔය නෑ වද. අනික එහෙනම් දෙන්න පොඩ්ඩක් කොහොම ඉන්නකෝ? මං තේ හදන්න. තේ බීලා මෙයන් නේද? කවුද නාන්න කිව්වේ? නාන්න බෑ. එහෙනම් මම මලක් නේ. පෑන් දෝපනේ කරා. ඕ. මං කියපුව මටම කියනවා නේ. නැත්තම් බෑනේ තින්නේ. මෙයන් ආට විතරක් නෙමෙයි මම උනත් ගොඩක් අසනීප වෙන්න පුළුවන් ආක්ෂ කෙනෙක් අසනීප වෙනවා කියලා කියන්නේ ඔව් ඒකේ කෙනාගේ කර්මය තමයි හැබැයි ආක්ෂයි කියාගේ වටේ ඉන්නගේ කර්මය නෙමෙයි ආදරය කරනවා කියන්නේ ආදරය කරනවා කියන එකට රක බලා ගන්නවා කියන එක දුකකදී කරදරයකදී ලෙඩකදී පිහිටට ඉන්නවා කියන එක තමයි ආදරය කරනවා කියන්නේ දන්නවනම් මමවත් අම්මවත් වහින්ද දුකින් ඉන්නවා කියලා වාට හිතන්න අයිතියක් නැහැ ආක්ෂා බනින්නේ බයින්න නෙමෙයි බරණ මදි